හලෝ කොහමද ඉතින් ඊට කලින් වීඩියෝ එක අපි බැලුවා හරිද කොහොමද බේස් ප්‍රොසෙස් කරන්න කියලා. ඉතින් මේ පාර අපි බලමු කොහොමද පියානෝ ටික ප්‍රොසෙස් කරන්නේ නැත්නම් පියානෝ නැත්නම් සින් පියානෝ ඇන්ඩ් සින්ස් ප්‍රොසෙස් කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලමු මේ වීඩියෝ එකේ. රයිට්. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව වැඩි ටාස්ක් කරලා බලමු. රයිට්. අපි පියානෝස් ටික සෝලෝ කරලා බලමු. කොතනද තියෙන පියානෝස් ටික රයිට්. ඕකේ. පියානෝස් වලට අපි බලමු අපි මීට කලින් ගත්තේ SSLs දෙකක් ගත්තේ රයිට් ඩ්‍රම් එකට SSL බේස් එකකට SSL එකක් ගත්තේ පියානෝස් වලට SSL එකක් දාන්න පුළුවන් වුණත් අපි වෙන ප්ලගින් එකක් ගමු ඒකට හරිද ඉතින් ඒකට හොඳම EQ එකක් ගමු රයිට් මෙන්න AV එකක් ගමු බලමු මොකද්ද මේ EQ එකෙන් අපිට කරන්න පුළුවන් කියලා ඕකේ ඒකෙන් අපි පොඩ්ඩක් මිස්ටික් එලියට ගත්තා හරිද ලෝ ෆ්‍රීකවන්සි එකක් කැපුවා මොකද ඒ මතන් 200 හර්ට්ස් වලින් පල්ලෙහාට චුට්ටක් dB 4ක් වගේ අඩු කරා ෂෙල්ෆ් එකකින් හරිද ඒකින් අපිට ඉඩ දෙනවා කියන්නේ බේස් එක ක්ලියර් වෙනවා පියානෝ එකේ ලෝ ෆ්‍රීකවන්සි බේස් එකත් එක්ක සෙල් කියන්නේ ගැටෙන්නේ නැහැ ඉතින් එතනින්ම ලොකු ප්‍රශ්නයක් අපි එතනින් ෂේප් කරගත්තා හරිද මෙතන තියෙන LA2 එක අපි යූස් කරමු ඒක මොකද ඒක සොෆ්ට් කම්ප්‍රෙසර් එකක් හරිද නෑ නැත්නම් ඒක අපි පාවිච්චි නොකරමු රයිට් ඊට වඩා හොඳ කම්ප්‍රෙසර් එකක් තියෙනවා මගේ ආසම කම්ප්‍රෙසර් එක මෙන්න තියෙනවා රයිට් මේක ආයි බලමු ඕකේ බේස් එක ඉතින් පොඩ්ඩක් පවර්ෆුල් පියානෝ එකත් අපි බය වෙන්න දෙයක් නෑ පියානෝ එකත් අපි ගමු ඒ ලෙවල් එකටම රයිට් මේකට අපි ගමු L2 එක so ඕකේ පියානෝ එක ඉතින් ස්ටාර්ට් එකට ඒක ෂේප් වගේ රයිට් මතන පියානෝ එක එතනින්ම නිකන් මික්ස් එකට සෙට් වෙනවා ලස්සනට අපි වැඩි ඒක EQ කරන්න අවශ්‍ය නැහැ මම හිතන්නේ EQ කරනවා නම් එතකොට අපිට පුළුවන් මෙතන මේ සිංගල් channels වලින් ඒක වෙනස් කරන්න බේසික් සෙටින් එක මට අවශ්‍ය සවුන්ඩ් එක ටෝන් එක සෙට් කරලා තියෙන පියානෝ එකට ඒකෝල අපි පියානෝ කොහෙද තිබ්බේ කියලා චෙක් කරමු හරිද ඒ කියන්නේ මේ අනිත් ඉන්ස්ට්‍රුමන්ට්ස් නැතුව පියානෝ එකේ පොඩි කියන්නේ හොන්කි ගතියක් තියෙනවා හැබැයි ඒක අපි පස්සේ මික්ස් එකේ චෙක් කරමු ඒක දැම්ම
ඒක හදන්න ගියොත් එහෙම සමහරට ඒ හොංගි ගතිය අපිට අවශ්‍යයි ඒ මික්ස් එක තුලින් ඒ ඉන්ස්ට්‍රුමන්ට් එක එළියට එන්න. දැන් අපි EQ දාලා කපන්න පටන් ගත්තොත් ඔක්කොම දෙල් කරගන්න පුළුවන්. ඒ නිසා තමයි මම වැඩි ඒ මට ඇහුණා ඒක තියෙනවා කියලා. ඒකුණත් මම වැඩි ඒක අතපත ගෑවේ නැත්තේ අනිත් ඉන්ස්ට්‍රුමන්ට්ස් එක්ක සංසන්දනය කරලා තමයි ඒ තීරණ ගන්න ඕනේ අපි. තේරෙනවා සමහරට ඒක මුලදී තනියෙන් සෝලෝ කරලා හද්දී ඒ වගේ ෆ්‍රීකවන්සි කපන එක හොඳ දෙයක් නෙමෙයි. ඒ වගේ ෆ්‍රීකවන්සි ඇත්තටම අපිට උදව්වක් වෙන විදිහට පාවිච්චි කරන්න ඉගෙන ගන්නත් ඕනේ අපි. හරිද? මොකද අපි ඉස්කෝලේ වල කියලා දෙන්නේ හොංකි තියෙනවනේ ඔක්කොම හොංකි ෆ්‍රීකවන්සි තියෙනවනම් අමුතු ෆ්‍රීකවන්සි තියෙනවා ඔක්කොම කපලා අයින් කරන්න. හරිද? නෑ එහෙම නෙවෙයි වැඩේ වෙන්නේ. හරිද? ඒ ඔක්කොම එහෙම අයින් කරොත් එතකොට මේ එකම දේ තමයි වෙන්නේ. ආයේ මුලින් ඉඳලා පටන් ගන්න ඕනේ. ඇයි ඒ ෆ්‍රීකවන්සි ඔක්කොම ඇදලා ගත්තන් පස්සේ ඉන්ස්ට්‍රුමන්ට්ස් ටික ඇහෙන්නේ නැතු වෙනවා. තේරුණාද? ඉතින් හැම ෆ්‍රීකවන්සියක්ම අපිට අවශ්‍යයි. අපිට ඉන්ස්ට්‍රුමන්ට් එක තව ඉන්ස්ට්‍රුමන්ට් එක්ක සංසන්දනය කරලා තමයි අපි තීරණය කරන්න ඕනේ මොනවද අපි ගලවන්න ඕනේ නැත්නම් ඇඩ් කරන්න ඕනේ කියලා. හරිද? ඉතින් ඒ නිසා පරිස්සම් වෙන්න. right? okay. දැන් අපි මේ යන ගමන් මට හිතෙනවා ඔකේ ඩ්‍රම් එකකට අපිට ලිමිට් එකක් දාන්න පුළුවන්. හැබැයි පස්සේ දාමු ඒක. right?